exercise එක කරාට පස්සේ ඕනම rolling එකක් ගොඩක් ලේසියෙන් play කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ ඩොල්කි play කරන්න කැමති යාළුවන්ට මුල ඉඳලා ඩොල්කි play කරන්න ඉගෙන ගන්න පුළුවන් අපේ Patreon account එකට join වුණාට පස්සේ. ඉතින් ඩොල්කි play කරන්න ඕන කරන මුල ඉඳලා හදා ගන්න ඕන exercise සහ ඔක්කොම beat සහ rolling play කරන්න ඕන exercises සහ rolling point play කරන්න කියන ඔක්කොම ඒවා මම Patreon account එකේ දාලා තියෙනවා. ඉතින් Patreon account එක ගැන විස්තර දැනගන්න ඕන කට්ටිය description එකේ මගේ number එක තියෙනවා. ඒ number එකට WhatsApp message එකක් දාන්න. එතකොට Patreon එක ගැන විස්තර ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. හොඳයි. ඉතින් මෙන්න මේ exercise එක ඩොල්කි ප්ලේ කරන්න ඕන කරන අක්ෂර ගැන මම දාලා තියෙනවා මේකේ කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා TikTok එකේ YouTube එකේ මම ඒකේ link එක දාලා තියන්නම් කමෙන්ට් වල පළවෙනි කමෙන්ට් එක දාලා තියන්නම් මුලින් වීඩියෝ බලන කට්ටිය ඒ වීඩියෝ බලන්න එතකොට ඕනනම් ඩොල්කි අක්ෂර ගැන ඉගෙන ගන්න පුළුවන්. හොඳයි. මෙන්න මෙහෙමයි ඉන්නේ එක්සර්සයිස් එක. ताक तीरी कीट ताक ताक तीरी कीट ताक ताक तीरी कीट ताक वो स्लो प्रैक्टिस करें जैसे टिक स्पीड करेगा ताक तीरी